සීමා සහිත ඩේන්ටි සමාගමේ සහ ඔබේ පවුලේ නාලිකාව ස්වාධින රූපවාහිනී සේවයේ පරම යුතුකම වෙන්නේ. පිළිගන්න එක්ස්ට්‍රා ළමාතරු අංක 3න් තරඟ වදින චතුර සුපුන් විජේ ශ්‍රීවර්ධන. ඉදිරිපත් කරන්නම් අංක 4න් තරඟ වදින ශමිල අකම්පිත ගුරුළු මුල්ල ආදු සිරිපා ශ්‍රී මුනිදා ගේ මුනිදාගේ පීනා දිනු බව සාගරේ සාදු සිරිපා ඒ පොඩි රාහුල බිම්බා දේවි හැරදාගේ මාරෑමනේ ළමාතරු වේදිකාවේ පිළිගන්නත් පොළසන්නාදයකින් අංක 5න් තරඟ වදින රෙසිල් ඉර්ෂාද් වනිගසේකර සසුර සාගරේ